අපිට ඕනේ ඕස්ට්‍රේලියාව වට්ටන්න. එතකොට අපි ඉන්නේ මෙන්න මෙතන. එතකොට ඕස්ට්‍රේලියාව තියෙන්නේ මෙන්න මෙතන. එතකොට චයිනා තියෙන්නේ මෙන්න මෙතන. ඒක හින්දා අපි මුලින්ම කරන්නේ මෙන්න මේ චයිනා වට්ටන එක. ඇයි? චයිනා වැටුණා කියන්නේ ඕස්ට්‍රේලියාව නිකම්ම වැටෙනවා. ඒකට හේතුව තමයි ඕස්ට්‍රේලියා කියන්නේ එක්ස්පෝට් බේස් කන්ට්‍රි එකක්. ඒ වගේම මෙයාලගේ සමස්ත අපනයන වලින් 40ක් විතර බයි කරන්නේ මේ චයිනා. ඉතින් මේ චයිනා මේ ඕස්ට්‍රේලියාව එක්ස්පෝට් කරන ඒවා බයි කරේ නෑ කියන්නේ මෙයාලගේ එක්ස්පෝට් ඉන්කම් එකෙන් 40ක්ම නැතුව යනවා. අන්න ඔය කාරණා හින්දා තමයි චයිනා වල GDP එක පහත වැටුණ ගමන් ඕස්ට්‍රේලියන් ඩොලර් එක වීක් වෙන්නේ. ඉතින් ෆොරෙක්ස් ට්‍රේඩින් කරනවා නම් ඔයා ට්‍රේඩර් කෙනෙක් විදියට මෙන්න මේ වගේ මාකට් එකේ තියෙන කෝරිලේෂන් ගැන අනිවාර්යෙන් දැනන් ඉන්න ඕනේ. ඒ වගේම මේ වගේ තව ගොඩක් දේවල් දැනගන්න පුළුවන් ඔයා අපේ ගෲප් වල හිටියොත්. එහෙනම් ගෲප් වලට ජොයින් වෙන ලින්ක් එක බයෝ එකේ ඇති.